प्रवेश विविध आकार अभी विविध देवा तेमपत्कलतेम हिमालयन सोल्ट लैंपिकेनवा हिमालयन सोल्ट तीनवा इट पे आप रुद्राक्ष बेस्लट तीनवा चक्र बेस्लट तीनवा गोड़ा देवल तीन कदम वरी वर इंदिया वेनवा गीट पास एकला गेन देवल तमाइ गोड़ा इलेनवा इव इक तेनकट रसकर बला पुलवा आ कार स्मे अभी गिर मिगड़ता हीलिंग सेंटर की गण बट अभी बला गुड़ा अवश्यता मेव मिलदी गना पुड़वाम विश्वास अवश्यता विश्वास अनुतम मे दीवा क्रियात्मक वेणी चक्र बेस गोड़ा दीवा तीन हिमालय सोल्ट इवे मगे विषम की अन्न पोत इवराई अभी दिवनी मुड्रे सूदांगो अलू पोता विश्वम ఏకటత్వ బట ఇల్లుం కరన్న పులం గోడ దేవల అదమే కథా కన్నది గోడ దేవల తీయని విశ్వమంజసా దేవిని పోతే హరే తే మద కరీమత్ ఎక్క అద వెడసతహానే అపి అరమునట యాము వెడసతహానే అరమున అపి హమదామత్ వగే ఒబ్బవ ఒబే జీవితేట సాతక పొద్గలక్ బాడ పత్ కరీమ ఒబ మే వెనకొట యామ్ కిసి అరమునక్ కరా యన్న సోదానమిన్ ఇన్న కెనెక్ నన్ తామత్ ఏ గమన వా గిహిల్ల నత్త సమహార వేలవట తమంగే గోల్స్ వలట యన తమంగే బలాపొరత్తు వలట యన యామ్ కిసి బాధక తీయనవా मुनाहारी मत पीटी बाधक हरी तमंगे अभ्यंतरे तमंग तमंग मठा तीन परसरे तीन यम किसी हो बाधक अतीन वन तमंग मूल्य में पत्ते शक्ति मत नमंगे सितुवेली वाले तमंग परिपूर्ण नेता ये सितुवेली वाले यम किसी हो बाधक विनवा नम वे हेम दयाकम तमंग पशुगामी पशु भट करवन वा नम ये देवाल वाले सुदुसु मेथड कपी अद कीरदन अभी हेमदाम देवाल कियन एक क्रम वेद इतकोट वे पाऊगी वरसाहतुंग दीवाप अटसियासु अटकर हरम सार्थक उपगे योजना तीन दीवा सार्थक बवट अद अभी कीलदेन मेक फलम अतावट वे वेलाव यूट्यूब नालिकाव हर कीलदे हरम अवधाने युक्त मेदे मेदे आगा इतकोट वार जीवते सार्थक पुलवा अरे मैं वेड़ दूर कथा करे पुट तेरुंक सर अदापि मुखा ज्ञान मे कि अभी मेदे की आने दे सर मेक इंदिया अच्छा तवत्टोल इन चीने कथा करना फिलिपीन कथा करना गोड़ा तेग मैं कथा करना देखा वीनस पॉइंट वीनस पॉइंट सामान्य हेल्थ वेल्थ एंड हैप्पीनेस हेल्थ वेल्थ एंड हैप्पीनेस एंड ब्यूटी कीला रूप स्वभाव वर्धने वेनवा तरुण भाव वर्धने वेनवा उबे सौभाग्य वेवेनो उबे अरम इष्टसिद्धवेनवा कील पुंचम पुंच क्रमवेदिया इंडिया ज्योतिष वेदी अच्छा तवा बटे रटोल इन ज्योतिष वेदी मेघन कथाकर मे वीनस पॉइंट अभी कथाकर वीनस पॉइंट कथाकर अभी हेमोम क्षमती अभी जीवित मे तीर तत्व ईल तत्व मे हेमदेम समहराय की मे विद्या विश्वास कील मत मिथ्या विश्वास कील कौर कीयन वना याट तीन बेन्द्र या नक्षास्त्र कोम विश्वास या गुडकाय सीएट सीया विवाह वेणी पुरंदम गलपल एक मिथ्या विश्वास उभ लम अट नमतीया नखद बल एक मिथ्या विश्वास उभ गेदर गे गे कपाण गेपल कपन केन्द्र बल नक्षास्त्र बल ये अणु कपन एक मिथ्या विश्वास हितेन ओण तनक बिल्ली मदन की ओण तनक अदन लमेट नमती है ओडता कर बंदी कमी मैं कमी वाट अभी बंद मुख्य बंदी मत कौर करें मिथ्या विश्वास के तमंग
යම්මාකාර තැනක ඉඳගෙන අනිත් තැන් වලට ගහන මිත්‍යා විශ්වාසය කියනවා. ඉතින් මේ මම මේ මමත් පිළිගන්නවා සිත ශක්තිමත් කෙනෙක් ඉන්නවා නම් බුදුහාමුදුර බුදු දේශනාව සඳහන් කරන ආකාරයට සියල්ල ජය ගන්න නමුත් අපි යම් යම් ජීවිත වල යම් යම් කඩාවැටීම් තියෙනවා. අනේ කඩාවැටීම් ඇති වුණාට පස්සේ මම එක්තරා නාලිකාවක් හිටියා නාලිකා ප්‍රධානියෙක්. එයා ඒ නාලිකා ප්‍රධානියා එක්තරා කාලයකදී මේ මිත්‍යා විශ්වාසකම සියලු දේවලට ගැහුවා. සියලු ඒව ඇත්තක් තිබ බොරුවක් තිබ දෙකම තිබ්බා. ඊට පස්සේ මේ ළඟදී තැනකදී මට හමු වෙනවා එයත් ගිහිල්ලා මල් මාලයක් තියාගෙන බලාගෙන ඉන්නවා අර අපි කියන්නේ එයාට නම කියන්න බෑනේ අනුරාධපුර පැත්තේ කතා කරනකම් කෝටි ප්‍රකෝටිපති ව්‍යාපාරිකයෙක්. ඒ නිසා මතක තියාගන්න දැන් එහෙම වුණාට යම් තැන්වලදී මිද වැටුණන් පස්සේ විද වැටුණන් පස්සේ මනස හෝ කය හෝ එහෙම නැත්නම් එයාගේ ව්‍යාපාරේ හෝ එතකොට කොහේ හරි පීඩක් ගන්න යනවා. ඉතින් පීඩක් ගැනීමට යාම තුළ එක එක්කෙනෙක් විශ්වාසයෙන් අපි කාටවත් කියන්න බෑ. අනිත් අයගේ විශ්වාසයට අපිට පාර ගන්න අයිතියක් නැහැ. දැන් අපි දැක්ක පෞගේ කාලේ කුරුසපල්ලිය කියලා තියෙනවා. ඒ කුරුසපල්ලියේ ළමයි වගේයක් ඒගොල්ලෝ කතෝලික අය යාඥා කරන්නේ ඒගොල්ලෝ ධනේශින් ඇවිදගෙන යනවා. ධනේශින් ඇවිදගෙන යනවා මම දැක්ක Facebook එකේ පුරාම ගහලා තියෙන මිත්‍යා විශ්වාස කියලා. තවත් එකක් තිබුණා තමන්ට දරුවපතක් ලැබෙන්න හොඳ දරුවෙක් ලැබෙන්න කියලා ප්‍රාර්ථනා කරලා ලරුවා ලැබුණාට රෝහලේ ඉඳලා දනගාගෙන එන තවත් සිද්ධියක් තිබුණා ඒ අම්මගේ හිතේ විශ්වාසය නිසා. විශ්වාසය නිසා දරු පොළ හට ගන්න පුළුවන්. විශ්වාසය නිසා දියුණුව ඇති වෙන්න පුළුවන්. ඒවා විශ්වාස. විශ්වාසම් පරමඤ්ඤාති විශ්වාසයෙන් කාගේවත් විශ්වාසයට අපිට ගරහන්නෝ පහර දෙන්න අයිතියක් නැහැ. ලෝකේ බටේ රටවල එහෙම කරන්නේ නැහැ. නමුත් ලංකාවේ අපි ඉන්න අපේ මානසිකත්වයේ අපේ තියෙන දුප්පත් මානසිකත්වය නිසා අපි පිළිගන්නේ නැත්නම් අනිත් අයත් පිළි නොගෙනම ඉන්න ඕනේ කියලා අපි ගහනවා. හරි එහෙම තත්ත්වයක් තියෙන ඉතින් මතක තියාගෙන ඔබේ විශ්වාසය අනුව කටයුතු කරන්න කියලා මම ඔබට යෝජනා කරන එක ඔබේ විශ්වාසය අනුව. දැන් මේකේ මම කරන්නේ මේක මේවත් අත්දැක බලන්න පුළුවන්. මේකට කියන්නේ වීනස් පොයින්ට් කියලා. මහර බහලත් ඇති මම මේ කියන්නේ ඉස්සෙල්ලත් මම ගොඩක් වීඩියෝ වලදී මේ කතා කරලා තියෙන මේ කියන්නේ මගේ මේ අලුත් පොතේ විශ්වමංජසා දෙවෙනි මුද්‍රණයේ අලුත් පොතේ මම මේ සම්බන්ධව කතා කරනවා ගොඩක් පිටු ගණනක් කතා කරනවා. මේ අත ගන්නකො මේ අතේ මේ ඔබේ මේ වම් අතේ දකුණු අතේ දෙකේම මෙන්න මේ කොටස හඳුන්වන්නේ ඔබ දකුණ මම ලියලා තියෙන හැමදාම ලියන නිසා මේ කියන්නේ මෙන්න මේ කොටස හඳුන්වන්නේ වීනස් පොයින්ට් මේ කොටස වීනස් මවුන්ට් කියලා වීනස් මවුන්ට් වීනස් පොයින්ට් කියලා. එතන මේ වීනස් මවුන්ට් එක හරි බලවත්. මේ වීනස් මවුන්ට් එක හරි බලවත්. ඔබ දැන් එක්තරා එක තැනකදී මම ඉගෙනගත්ත එක ආශ්‍රමයකදී එක යෝගිනියක් මම කියන්නේ යෝගිනියක් කියලා গুপ্ত ශාස්ත්‍ර වේදිනියා එයා කියනවා හැමදාම මේක ඇක්ටිව් කරගන්න. හැමදාම මේක ඇක්ටිව් කරගන්න. දැන් මම මේක අත්දැක බලලා දින මම ගොඩාක් ප්‍රශ්න වලට හොඳ විසඳුම් ලැබුණා. මම එක එක ප්‍රභූවරු හම්බෙන්න යනකොට මග ඇරලා හිටිය ප්‍රභූවරුන්ට උදව් කරන්න පටන් ගත්තා. මම ඉතින් දැඩි ලෙස මේක විනාශ මේක විශ්වාස කරනවා. ඒ නිසා ඔබට කැමති නම් මේක විශ්වාස කරලා මම මේ කියන කාල සීමාව තුළ අත්දැක බලන්න පුළුවන්. මේ ගොඩක් වෙලාවට අපි මේ ගැන අවධානයක් යොමු කරන්නේ නැහැ. මේ වීනස් පොයින්ට් එක හරි බලවත් ස්ථානයක්. මේ වීනස් පොයින්ට් එක ඇක්ටිව් කරගන්න ක්‍රමවේද තියෙනවා. ඔබ උදේ පාන්දර නැගිටලා ඉවර වෙලා ආස්නානය කළා පිරිසුදු වෙලා වැරට යන්න ඉස්සෙල්ලා මොනවාරි කොලොන් වර්ගය කෝඩි කොලොන් හරි මොනවාරි කමන්නේ කොලොන් වර්ගය ගාලා මේක ක්ලීන් කරන්න ඕනේ. මේක ක්ලීන් කරන්න ඕනේ. ඒක. එහෙම නැත්නම් ඔබ ගෙදර ඉන්න වෙලාවක නම් ඔබට පුළුවන් එළඟිතෙල් අරගෙන ඉල්ලා ගාලා මේ කොටස ක්ලීන් කරන්න පුළුවන්. එහෙම තවත් ක්‍රමයක් තියෙනවා තවත් අය කරනවා ඉන්දියානුවන්. ඒගොල්ලෝ කරනවා සිනමන් කුඩු අරගන්න මීපැණි ගන්නවා. මීපැණි අරගෙන ගාලා ඉවරලා මුළු අල්ලේ මේගොල්ලෝ ගාලා අර සිනමන් කුඩු මෙතනට දාලා මේක ක්ලීන් කරනවා. අපි සිනමන් ගැන ගොඩක් දේවල් වැඩසටහන කරා. වැඩසටහන අපි කරා. හොඳ සිනමන් නම් ක්ලීන් කරනවා. ඒක ක්‍රමයක්. ඒ මේ හැම ක්‍රකෙමද කරන්නේ මේ අපේ වීනස් මවුන්ට් එක ඇක්ටිව් කරනවා. තවත් අය මම ළඟදී දැක්කා මේ ඉන්දියාව ගිය වෙලාවේ ඒගොල්ලෝ මොකද කරන්නේ මෙතන අඳිනවා ස්වස්තික ලාංඡනය. හැමදාම උදේ සෞභාග්‍ය ලාංඡනය මේ ස්වස්තික ලාංඡනය රතුපාට පෑනකින් ඇඳලා ඉවර වෙලා ඒගොල්ලෝ වැඩ පටන් ගන්නවා. ඒ ව්‍යාපාරිකයෝ එහෙම කරනවා. තවත් අය මම දැක්කා මෙතන අඳිනවා අපි දැකලා ඇති නිතරම අපි කතා කරනවා පිරමිඩයක්. මේ පිරමිඩයක් ඇඳලා එහෙම වැඩ පටන් ගන්න. නමුත් මම මේ කියන්නේ ඕන ආකාරයකට වීනස් පොයින්ට් එක ඇක්ටිව් කරගන්න පුළුවන්. මේක සුවිශේෂ ක්‍රමයක්. මේකට අවශ්‍ය වෙනවා කොළපාට පෑනක්. කොළපාට පෑනක්. අපි දැන් මේ කොළපාට පෑනේ මම පෙන්නන්නම් ඔබට. මම මේ කොළපාට මම අඳින පෑන බලන්න. මේ පෑන අරගෙන ඉවර වෙලා හැමදාම උදේ අර මං ඉස්සලා කිව්වා ඔබ කැමති ආකාරයෙන් මේ ක්ලීන් කරනවා. අපි කොලොන් මොන හරි දැම්මා කියමු.
කොළොන්න සූදත් තියන සම්පූර්ණ ක්ලීන් කරගත්තා. ක්ලීන් කරලා ඉවර වෙලා එමෙ නැත්තම් ඔබ කැමති නම් ගී එළගි තෙල්. එළගි තෙල් ටික ගන්න පුළුවන්. ගාලි වල හොඳට පිහිදාලා දාලා ඉවර වෙලා ඊට පස්සේ ඔබ ලියනවා නම්බර් මෙන්න මෙතන හරියට මේ වම් අතේ ලියන්නේ මේක මහපට ඇඟිල්ලේ මෙන්න මේ කොටසේ ලියන 24 වන බලන්න. 24 ලිව්වා. 24 ලිව්වා. 24 ලියලා ඉවර වෙලා මේක රවුම් කරනවා මේ මේ කවයක් සම්පූර්ණ මේ වටේ ඔන්න දැන් මම වීනස් පොයින්ට් එක ඇක්ටිව් කළා මම වීනස් පොයින්ට් එක ඇක්ටිව් කරනකොට අහන්න පුළුවන් ඇයි 24 ලියන්නේ ඔව් පයි 6 මේකේ හොඳ ඒන්ජල් නම්බරයක් මේකේ හොඳ ඒන්ජල් නම්බරයක් මේ වීනස් පොයින්ට් එක ඇක්ටිව් කරනවා තව ඔබට පුළුවන් තව තියෙන ශනිකව මුදල් බලාපොරොත්තු වෙන තව ඒන්ජල් නම්බරයක් තියෙනවා නමුත් මේක ගැන මම අපි කතා කරමුද මේ වීනස් පොයින්ට් එක මේක ඇක්ටිව් කරලා ඉවර දවස් 21ක් මේක කරනවා දවස් 21ක් කරනකොට ඔබ මේක ලියන ගමන් නම්බර් 24 මේක ලියන ගමන් ඔබ හිතනවා ඔබේ හිතේ තියෙන බලාපොරොත්තු ඉෂ්ට සිද්ධ වෙනවා කියලා. කියලා ඉවර වෙලා මේක ලියලා ඉවර වෙලා ඔබ උදේ පාන්දර ඔබේ වැඩ කටයුතු ආරම්භ කරනවා. මේක හරියට දවස් 21ක් කරගෙන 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 යනකොට ඔබට දැනේ සුවිශාල වෙනසක් ඔබට අත්විඳා ඔබට ලැබෙන ඉන්කම් එක අඩු වෙනවා නම් ඔබේ මුදල් ප්‍රමාණය අඩු වෙනොත් ඒක ලැබෙන පටන් ගන්නවා ඔබට ලැබෙන දොරගුළු විශාල වශයෙන් විවෘත වෙන පටන් ගන්නවා අපිට පොඩි කතාවකුත් කියන්න මේක ඔබ විශ්වාස කරන්නේ නැතත් මේක විසා මේ ඔබට මම කියන්න සිද්ධ වෙනවා ඊයේ දිනේ අපි දැන් පරිගත කරන අදනේ ඊයේ දිනේ මට එක ඕස්ට්‍රේලියාවේ ඉන්න මයි ගෝලේ රුපියල් ලක්ෂයක් මට දාලා රුපියල් ලක්ෂයක් දැම්ම මේව දාලා මම හිතනවා අද දවස් මට සාර්ථක වෙන්න කියලා ලක්ෂයක් දාලා මම එකපාර පුදුම වුණා එයි මට ලක්ෂයක් දාලා තියෙන්නේ කියලා මට යා කියනවා සර් මේ අවුරුද්දට ඇඳුම් මොන හරි ගන්න අවුරුද්දට ඇඳුම් ගන්න කවුරක් නැති බැරි කෙනෙක් කියනවා නම් එයාට දෙන්න කියලා ලක්ෂයක් දාලා දාලා මම එයි කියලා මට හිතුණ කොසට දාන්න සාමාන්‍යයෙන් ඒ වගේ මුදලක් එහෙම ලැබෙන්නේ නැහැ සාමාන්‍යයෙන් මගේ ගෝලිය ගොඩක් මට උදව් කරන වර්ක්ෂොප් එකෙම තියෙන කාලේ ලක්ෂයක් දාලා කියනදි මම මගේ ගෙදර ආයතන මම කිව්වා බලන්න මේකේ තියෙන බලය මම හිතුවා අද මට මුදල් විශාල ප්‍රමාණයක් ලැබෙන්න ඕනේ කියලා මට ලැබුණා. ඉතින් මතක තියාගන්න හැමදාම වීරස් පොයින්ට් එක ඇක්ටිව් කරන්න. මමට කතා කරන්න මේක කරන ක්‍රම ගණනාවක් තියෙනවා. ඔබට ෂූටබල්. ඔබට සුදුසු ක්‍රම වෙන ක්‍රමයක් ඔබ හොයා ගන්න ඕනේ. සමහර විට ඔබට මේ කුරුඳු ගාලා කරන එක ඇක්ටිව් වෙන්න පුළුවන්. සමහර විට මොනවා හරි සෝද විලුම් වර්ගයක් මේ අතේ ආලේප කළා කරන එක ඇක්ටිව් වෙන්න පුළුවන්. ඒ මොනියම් ක්‍රමයකට මේක ඇක්ටිව් වුණාට පස්සේ ඔබට පුළුවන් තව ක්‍රමවේදයක් තියෙනවා මේක හොඳට මේ ඇඳල ඉවර වෙලා මේ අත් දෙක හොඳට පිහදා ගන්න සම්පූර්ණයෙන් ඔබ එළියට යන්න ඉස්සෙල්ලා මේ හොඳට පිහදාගෙන ඉවර වෙලා අද මගේ කටයුතු සියල්ල අතිසාර්ථක භාවයටපත් වෙනවා කියලා විශ්වයට ස්තුති කරලා කියලා වැඩ කටයුතු ආරම්භ වෙන මේවට මුදල් යන්නේත් නැහැ මේක ඔබේ විශ්වාසය බලවත් නම් මේක හොඳට ක්‍රියාත්මක වෙනවා සමහරට කාටර කියනවා සිතේ බලවත්කම නිසා කියලා මොණයම් හෝ ක්‍රමයකට ඔබට හරියනවා නම් කිසි ප්‍රශ්නයක් නැහැ. අපි හැමදාමත් මේ දේවල් කියලා දෙනවා. මොකද සමහර වෙලාවල් වලට සමහර අයට මේ කියන දේවල් එක්ක අපි සමහර කමෙන්ට්ස් බලනකොට කියන දේවල් එක්ක තාමත් අර විශ්වාස නැති පිරිස බොහොමයක් ඉන්නවා. ඉතින් ඒගොල්ලන් කියනවා. ඉතින් ඒගොල්ලන්ට කියන්න අයිතියකුත් තියෙනවා. හැබැයි ඔය එහෙම කිය කියා ඉන්න තු පොඩ්ඩක් හරි උත්සාහ කරලා බලනවා ජීවිතේ දිනන්න. ජීවිතේ සතුට කොතනද තියෙන්නේ? සතුට ලබා ගන්න පුළුවන් අපිට විතරයි. අපේ සතුට වෙන කාටවත් ලබා දෙන්නට බෑ. ඒ නිසා තමයි අපි මේ පුංචි පුංචි මෙතර ස්වර්ග කියලා දෙන්නේ. අපි මේ දේවල් කරනකොට සර් අද මේ සමහර වෙලාවට අලුතින් අපිත් එක්ක තුන කෙනෙක් වෙන්න පුළුවන් මේ වැඩසටහන අරබර කෙනෙක් වෙන්න පුළුවන් අපි මේ හැම දෙයක්ම කරනකොට අපේ මානසික සතුට සහ මානසික සුවේ පාත්වගෙන යන්න අපි යම්කිසි මානසික විදියට අපි ශක්තිමත් වෙන්න ඕනේ අපි දුර්වල වෙලා අපිට මේ දේවල් කරන්න බෑ අපි හැමදාමත් වැටෙනවා කියක හිත හිතා මේ දේවල් කරන්න බෑ ඒත් අපේ මානසික ශක්තිය ලබා ගන්න මේ දේවලුත් එක්කම කොහොමද අපිට අවශ්‍ය ප්‍රවේශය ලබා ගන්න ඕ අනිවාර්යෙන්ද මේ දේවල් කරනකොට කොයිම වෙලාවක ඔබ හිතන්නේ හරි බලමු මේකත් කළ බලමු එහෙම හරියන්නේ නැහැ ඔබ මොනවා හරි දෙයක් කර උදාහරණයක් වශයෙන් ඔබ ගහක් හිටෙව්වත් මේ ගහේ අනිවාර්යෙන් ඵල එනවා කියලා හිතවත් එහෙම නැතුව ඵල එන්නේ නැහැ. නිකම් මං හිතවල බලමු කියලා එහෙම එකක් නැහැ. ඔබ ඉස්සලාම ගන්න දැඩි ඕනෑම දෙයක් ඔබ කරන්න පටන් ගන්නකොට දැඩි විශ්වාසයෙන් කරන්න. විශ්වාසයෙන් නැතුව මේ කිසිම දෙයක් කරන්න එපා. ගොඩක් අය යනවා දැන් සමහර ළමයි මට හම්බ වෙලා තියෙන එක්සෑම් වලට යනවා. මොකද කරන්නේ?
නෑ ට්‍රයි කරලා බලනද ෂුවර් නෑ පාඩම් කරෙත් නැහැ කියන. සමහර අය වැඩි පාඩම් කරන්නේ නැහැ මම අර කොහොමද? පාඩම් කරේ නැහැ නමුත් ඉතින් ෂුවර් තමයි අනිවාර්යෙන් පාස් වෙනවා. කොහොම හරි පාස් වෙනවා. ඉතින් ඒ නිසා ඒ වගේ කිත්තම් මමත් ගොඩක් පාඩම් කරේ නැහැ. මම හොඳට 8යි 8ක් ගත්තා D ඒ කාලේ පාඩම් කරේ නැවති ගෙදරින් හැමදාම ගහන තාත්තත් ගහන අම්මත් ගහන ඉවරයක් නැහැ ගුටි කනවා. හැබැයි මම හිතාගත්තා කොහොම හරි පාස් වෙනවා. මොන යම් ක්‍රමයකට මම පාස් වෙලා කොපි කරලා හරි මොනවා හරි කරලා පාස් වුණා. ඉතින් මතක තියාගන්න මම පාස් වෙලා මම පොලිසියට ගියා. ඉතින් ඒ නිසා මතක තියාගන්න මම දැඩි ලෙස හිතාගත්තා මම අනිවාර්ය විභාග පාස් වෙනවා. මට හොඳ රිසල්ට් එකක් එනවා. ගෙදර අය පුදුම වෙනවා. අපරාධ මේ කොල්ලට ගැහුවා කියලා හිතනවා. මම ඒ විතුවා. ඉතින් ඒ නිසා මතක තියාගන්න ඔබ දැඩි විශ්වාසයෙන් ඉන්න. ඔබ මොනවා හරි දෙයක් කරනවා නම් මේ වීනස් පොයින්ට් එක ඇඳා මම ලිව්වා අනිවාර්යෙන් මේක සත්‍යයි. මේ බලයෙන් මට යහපත සිදු වෙනවා කියලා හිතලා දින 21ක් කරන්න අනිවාර්යෙන් මේක කරන මතක තියාගන්න වෙලාව 5:45 6 අතර කාලය කරන හොඳයි. ගොඩාක් වෙලාවට මේ නාලිකා බලන්නේ ගොඩක් පිට රටයි. අය බලන අපි දැන් කොහොමද කරන්න කියලා. ඕගොල්ලෝ කරන්නත් උනේ උදේ. ඕගොල්ලෝගේ වෙලාවේ උදේ කරන්න. උදේ කරලා මේක ක්‍රියාත්මක කරන ගොඩක් අය තව තියෙන හිරිහැරේකුත් ඒකත් කියන්න ඕනේ. කියනවා මෙන්න මෙහෙම. අද ඔයාගේ සර් අපි වීඩියෝ එකක් බැලුවෝ බැලුවා. අද මෙහෙම කිව්වෝ කිව්වා. අල් ලියන්න කිව්වෝ ලියන්න කිව්වා. ඊට පස්සේ ඒක හොඳයි කියලාත් කිව්වා. ඕ කිව්වා. මහා දැන් මොකද කියන්නේ? නෑ ඒක අපිටත් හොඳයිද කියලා. ඉතින් එහෙම අහන්න එපා. ඔබ මොනවා හරි මේ නාලිකාවේ තියෙන දේක් ඉස්සලා කරන්න. කරලා ඉවරලා ඒක වැරදුනොත් එහෙම බයින්න හරි කියන්න හරි එහෙම කරන්න. එහෙම නැතුව එක පාට මට අර මගේ තියෙන වැඩසටහනේ තියෙන A to Z ඔබ කතා කරන දේවලුයි මම කතා කරන දේවලුයි ඒක පටිගත කරලා තියාගන්න තකොද A to Z කියාගෙන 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 යනවා. අවසානයේ විනාඩි 40ක් කියලා කතා කරලා කියනවා. ඊට පස්සේ ආනවා ඒක අපිටත් හොඳ සර් කියලා. එතන මම කාලේ ගිහිල්ලා ඉවරයි. ඉතින් එහෙම කතා ගොඩක් අය තරහ වෙලා මම දැක්ක ගොඩක් අය අපි කතා කරලා උත්තර දෙන්නේ නැහැ කියලා ඔබ විශ්වාස කරන්න දවසකට මම යෝග ඉන්ස්ට්‍රක්ටර් කෙනෙක් මෝහණය කරන උපදේශනය කරලා දවසකට දුරකථන නැමතුම් 100ක් විතර එනවා. ওই 100ටම කතා කරන්න ගියොත් මම අනිවාර්යෙන් මට මේ මයි ගෙදර ආයේ මාව එළියට දානවා. ඒ නිසා මතක තියාගන්න මට සමහර විට මට කැම ගන්නවත් වෙලාවක් නැහැ. ඉතින් මම පුළුවන් තරම් දෙනාට කතා කරනවා සමහර අය දේවල් අනවශ්‍ය දේවල් කතා කරනවා. ඉතින් අනවශ්‍ය දේවල් උත්තර දීම වැඩක් නැති නිසා මම ගන්නෙ නෑ. ඒ නිසා මතක තියාගන්න මට හැකි වෙලාවකට මම උත්තර දෙනවා. හරි. අද වැඩසටහන ඉතින් ඔබට ඔබගේ අවශ්‍යතාවය අනුව ඒක දේවල් කරන්න. හැබැයි අපි අර කිව්වා වගේ විශ්වාසයෙන් යුක්තව කරන්න. ඉතින් ඒතර ඔබේ ජීවිතය සාර්ථක කරගන්න අවශ්‍ය ප්‍රවේශය ලබා ගන්නට පුළුවන් සහ ඒ ශක්තිමත් භාවය ලබා ගන්නට පුළුවන්. ඉතින් හැමදාමත් වගේ වේලාව YouTube නාලිකාව හරහා මේ දේවල් ගෙනින්නේ ආගේ ජීවිතේ දියුණු උදෙසාම තමයි. ඒ නිසාම තමයි අපිව subscribe කරලා තියාගන්න කියන්නේ. ඉතින් එහෙනම් අද දවසේ අපි ගිහිලා එන්න තමයි සූදානම් වෙන්නේ. යන්න කලින් අපි ඔබතුමාට සමුදෙනවා ඉතාමත්ම ගෞරවයෙන් අපි තවත් දවසක හමු වෙමු ආයිබෝවන්. වේලාව YouTube නාලිකාව නරඹ ඔබ සියලු දෙනාට සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරමින් අපි ගිහින් එන්නම් ආයිබෝවන්.